මොබයිල් ෆෝනයක් විතරක් පාවිච්චි කරලා අපි කොහොමද මේ වගේ ක්‍රියේටිව් විදිහට ෆොටෝස් කැප්චර් කරන්න කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මම අද ටිප්ස් හතරක් අරන් ආවා ෆොටෝග්‍රැෆි ටිප්ස්, ඒ වගේම මේ වීඩියෝ ක්ලිප් එකක් අරන් ආවා ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපි මේවා කැප්චර් කරේ මොබයිල් ෆෝන් එකෙන්ම විතරයි. ඒ වගේම මේවා එඩිට් කරේ අපි මොබයිල් ෆෝන් එකෙන්ම විතරයි. ඉතින් අපි බලමු ඉන්ට්‍රෝ එක බලලා. ඉතින් අපි පළවෙනි ටිප් එක අපි පාවිච්චි කරන්නේ මේ වගේ ස්නැකර් පැකට් එක සිදුරක් විදලා අපි මේකට නූලක් දාලා අපි මේක නූලකින් මේ විදිහට එල්ල ගන්න පුළුවන් විදිහට සකස් කර ගන්නවා. ඉතින් ඒකල ෆොටෝ එක කැප්චර් කරන කෙනා මේ විදිහට එක අතකින් ඒ ස්නැකර් පැකට් එක අල්ලගෙන ඒ වගේම මොබයිල් ෆෝන් එක අනිත් අතින් අල්ලගෙන මේ විදිහට ෆොටෝ එක කැප්චර් කරනවා. ඉතින් ටිකක් අමාරු මේ වගේ ෆොටෝ එක කැප්චර් කරන්න. ඉතින් ෆොටෝ එක කැප්චර් කරන එක කැප්චර් කරාම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපි කරන්නේ रीटच एप्लीकेशन मैं फोटो ओपन करना रीटच एप्लीकेशन डाउनलोड कर लिंक्स मैं पल्ले डिस्क्रिप्शन के दाल दी इकला एक ऑब्जेक्ट रिमूव की टूल गिहेलो इतने तीन ब्रश की टूल मैंने मे टूल दीजिए सिलेक्ट करना अब बला मे नूल पेन हर थिंक एक मन दे ब्रश की टूल सिलेक्ट करना इरेज टूल अब कोई वेडिंग मकान पड़वा ब्रश टूल मम मे विद्य गांट मेक पल्ले हाट सिलेक्ट करना इतनी मेम सिलेक्ट करके इवेल्ला वाट दी गो की लेकिन उबंट विधर एक क्लीक करना मेक पेन ऐ थिंक इवे मैं अनीत मे विद क्लीक करना एक गो की दी मिता उड़े दुकान पे ऐम दिन ऐकन क्लीक कर आप गैलरी मेक डाउनलोड करना एक मैं लाइट रूम की अप्लीकेशन लाइट रूम की अप्लीकेशन डाउनलोड कर लिंक्स डिस्क्रिप्शन दादा दिन मे बलाकान अप्लीकेशन थिंक एक मम कर मेक तीन कलर्स ब्राइटनेस मे वगे वाले हदा थी लाइट रूम मोलिंग एडिट करने विद्य पेन गुडक बेवे मोदा गुडक वीडियो दिखे लाइट रूम मोलिंग एडिट करने विद्य पेन ई थिंक लाइट रूम मोलिंग एडिट करने ट्यूटोरियल मैं डिस्क्रिप्शन दादी एवो आगे बदल ई थिंक मे विद्य मे कलर हाईलाइट मे वगे वाले वाइट बैलेंस हदा करना मैं इसरा वेम वीडियो हदा लाइट रूम मोलिंग कोहमद आप एडिट करें संपूर्ण आप लाइट रूम मोलिंग एडिट कर लेना मम्मी की स्पीड पेन एडिट कर लेना अंतिम वाट मे वगे पूरा लसन हों फोटो बलागन पुलवांगे मे बलागन हमें लाइट रूम एडिट कर लाइन मेक सेव करना मे ऐकन क्लीक कर लिंक मे वगे लसन फोटो अब बलागन पुलवांगे थिंक अभी आप टिप नंबर टू वर्ल्ड थिंक पेन अभी मे कैप्चर करानी मे वीडियो आमले थिंक अभी मुड़न दगे वीडियो के तीन विधि अभी मे फोटो मेहमे कैप्चर करना इधर मे विद कैप्चर कर लवेल अभी मे अरंगे अभी मुलिंकी रीटच अप्लीकेशन दी बलागन पड़ा को अमर मे वे फोटो कैप्चर करानी अभी नहीं रीटच अप्लीकेशन अरंगे कहीं ओगोल मे भी जीतना मेक बलागन पुलवांगी दिन मम्मी रीटच ओपन करना ऑब्जेक्ट रिमूव की ब्रश टूल सिलेक्ट कर मैंने मे विद्य ऑब्जेक्ट मेकि मकान मैं मकान रिमूव करें ओने मे विद्य मे सिलेक्ट करना स्पीडली तम पेनो मे वे एडिट करना गुड़ा पार्टी मे हिमीट मेकि सिलेक्ट करना मेक वेडियन सिलेक्ट में मेके मेकिल पोडा नोईस गति क्या मे विद्य मेके सिलेक्ट कर मेके गो की क्लीक करना अत मम्मी इधे स्टूल पावचल मेक वेडिंग मे विद मकान मेक गो की क्लीक करना बलागन मेक हर सिलेक्ट कराने इतनी मम्मी की वेडियन तीन आए तर ब्रश टूल सिलेक्ट कर गो की क्लीक कर लगे पुलवंतर मकान उत्साह ई थिंक एवगे मम्मी मे कहूल दिखाई हरियात ए ब्रश टूल सिलेक्ट करना ई थिंक एक गो की दी लेवल एक्सपोर्ट करा मे विद्य बलागन पुलवांगना इतनी दम मेक ओपन करना लाइट रूम की अप्लीकेशन लाइट रूम मेरे ओपन करा मे भी बलागन हमें थी मेतन मम्मी कलर्स कंट्राक्ट ब्राइटनेस वाइट बैलेंस मे वगे देवल मम्मी थी हदा करना ई थिंक लाइट रूम मोर्ग एडिट कर मैं इसलिए वो पेन अंड बे इंकोद वीडियो गोड़ा दिखाई सर मैं पैकेज वीडियो क्लीप बैठे दाने वे मैं ट्यूटोरियल अलगना लाइट रूम मोर्ग इंकोम एडिट करेंगे ई थिंक एडिट कर लेते अभी मे विद्य मेक सेव करना पुलवांग थिंक नीट बस मे विद्य क्रिएटिव फोटो अभी बलागंड पुलवांगना थिंक अभी आप टिप नंबर थ्री वर्ल्ड मेकड़ पावचे अभी कंबिया बैंडिंग कंबिया मे विद्य कैरम इतने मे विद्य अभी मेक रंधवगा उत्साह थिंक हेम रंधवगन इवेल मे विद्य फोटो कैप्चर करना एक थी अलगना अंत मोबाइल फोन अलगना मे पेन वागे अभी मे फोटो कैप्चर करना इतनी टीका कमार मेघा अभी कोहमारी फोटेज की आम कैप्चर कर लेवल अभी अंतिम मे वागे हों चोट गंडपुल थिंक मेक मंगारा रीटच अप्लीकेशन
ඉතින් රීටච් කියන ඇප්ලිකේෂන් එක ගිහලා ඉස්සලා වගේම ඔබ්ජෙක්ට් රිමූව නෙවෙයි මෙතන තියෙනවා ලයින් රිමූව කියලා ටූල් එකක්. මෙන්න මේ ටූල් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. නැත්තම් බ්‍රෂ් කියන ටූල් එකෙන්ම මෙතනින් මේක මේ විදිහට ගෝ කියලා දීලා මේක රිමූව් කරන්නත් පුළුවන්. ඉතින් ඔබ්ජෙක්ට් රිමූව කියන එකත් පුළුවන්. ඒ වගේම ලයින් රිමූව කියන එකත් මේක අයින් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන ඔබ්ජෙක්ට් රිමූව කියන එකේ බ්‍රෂ් ටූල් එකෙන් තමයි මේක අයින් කරන්නේ. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරලා මේක ගෝ කියලා දීලා අයින් කරනවා. ඉතින් ඕගොල්ලෝ බලාගන්න පුළුවන් මේ මෙහෙම කරාම පොඩි නොයිසි තැන් හිටිනවා. ඉතින් ඒවා ආයෙත් අපිට තියෙන්නේ අර බ්‍රෂ් ටූල් එකෙන් සිලෙක්ට් කරලා. නැත්නම් අපිට වැඩියෙන් සිලෙක්ට් වුණා නම් අපි මේක ආපස්සට ගිහිල්ලා මේක ඉරේෂ ටූල් එක සිලෙක්ට් කරලා ඉවරලා ඒ වැඩියෙන් මේ වෙච්ච තැන් සිලෙක්ට් වෙච්ච තැන් මේ විදිහට මකාගෙන ආයෙත් ගෝ කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේක උඩින් උඩ තියෙන අයිකන් එක ක්ලික් කරලා මේක එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. ඉතින් මේක වැඩියෙන් ඇඳිලා තියෙන තැන් ආයෙත් බ්‍රෂ් ටූල් එක සිලෙක්ට් කරලා මේ විදිහට ඒ උඩ ආයෙ ක්ලික් කරලා ගෝ කියලා දුන්නාම ඒව නිකම්ම නැති වෙලා යනවා. ඊට පස්සේ මේ යකුණු පැත්තේ උඩ තියෙන අයිකන් එක ක්ලික් කරාම මේක ගැලරියට ඩවුන්ලෝඩ් වෙනවා. ඒකලා මම යනවා ලයිට් රූම් කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ලයිට් රූම් කියන එක ඕපන් කරගත්තා. මේකේ තියෙන කලර්ස් ඒ වගේම මම ඉස්සෙල්ලා ගියාගේ වයිට් බැලන්ස් මේ වගේ දේවල් හදා ගන්නවා. මම ස්පීඩ් දිනම පෙන්වන්නේ මෙතන. ඉතින් මේ විදිහට සකස් කරගන්නවා ලයිට් රූම් වලින්. මම ටියුටෝරියල් දාන්න කමෙන්ට් සෙක්ෂන් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒකලා මම මේක ගැලරියට සේව් කරගන්නවා. ඉතින් සේව් කරලා ඉවරුනාට පස්සේ ඕගොල්ලෝ බලාගන්න පුළුවන් වෙයි ගොඩක්ම ගොඩක් ක්‍රියේටිව් ප්‍රිවියු එකක් අපිට බලාගන්න පුළුවන් වෙයි. ඉතින් අපි එහෙම වෙනවා අපේ ටිප් නම්බර් 3 වල. ඉතින් ටිප් නම්බර් 3 වල අපි පාවිච්චි කරන්නේ TESL එල්ලම් මේ විදිහට නුවක් ආධාරයෙන් මම ඉස්සරහ ස්නැකර් පැකට් එකේ විදිහටම මේක සිදුරු කරලා මේ විදිහට එල්ලගෙන අපේ ෆොටෝ එක කැප්චර් කරන එකේ අතේ මේ විදිහට මේක රඳව ගන්නවා. ඉතින් ඒකල මේ විදිහට ෆොටෝ එක කැප්චර් කරන කෙනා මේක අතින් ඉල්ලගෙන මේ විදිහට ෆොටෝ එක කැප්චර් කරනවා. ඉතින් මම ඉන්නවන ඇක්ෂන් එක හිටියට පස්සේ ෆොටෝ එක කැප්චර් කරන එක්කෙනා මෙන්න මේ විදිහට ෆොටෝ එක කැප්චර් කරනවා. ඕමන බලාගන්න පුළුවන්. ඉතින් මේක නම් ෂොට් සෑහෙන්න ගත්තා. ඉතින් එක ෂොට් එකකින් අපිට මේ වගේ ගොඩක් හොඳ ෆොටෝ එකක් ගන්න බෑ. ඉතින් ගොඩක් ට්‍රයි කරනවා නේ. ඒකල මේ විදිහට අපිට බලාගන්න පුළුවන් අපි කැප්චර් කරපු ෆොටෝ එක. මම මේක ඕපන් කරගන්නවා අර රීටච් කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඒකේ තියෙනවා මුලින්ම ඔබ්ජෙක්ට් රිමූව ගිහිල්ලා ඒකේ තියෙනවා ලයින් රිමූව කියලා. මම ඉස්සෙල්ලා කියපු ටූල් එක සිලෙක්ට් කරගන්න. මේ ලයින් රිමූව කියන එකට ගිහිල්ලා අපිට මේ මූණ හරි වගේ තියෙන තැන්වල පොඩි නොයිස් එකක් එන්න නිසා අපිට මේ ලයින් රිමූව කියන ටූල් එකෙන් ගිහිල්ලා පුළුවන් ඒ වගේ තැන්වල ටිකක් හොඳට හදාගන්න. ඉතින් මම මේ විදිහට ලයින් රිමූව එකෙන් කම්බිය සිලෙක්ට් කරලා ඉවරලා ආයෙත් බ්‍රෂ් ටූල් එකට ගිහිල්ලා ඉතුරු හරිය මේ විදිහට සිලෙක්ට් කරලා මේකේ රිමූව් කරගන්නවා. ඉතින් මම ස්පීඩ් තමයි පෙන්වන්නේ. ඔයා මේක කරනවා නම් ගොඩක් හිමින් පරිස්සමින් කරන්න. එතකොට ඔයාට ගොඩක් හොඳ ක්‍රියේටිව් ෆොටෝ එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ විදිහට රීටච් එකෙන් එඩිට් කරලා ඉවරලා උඩ තියෙන අයිකන් එක ක්ලික් කරලා දකුණු පැත්තේ උඩම තියෙන අයිකන් එක ක්ලික් කරලා මම මේ ගැලරියට සේව් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ඔක්කොම පේන හරිය මේක රිමූව් කරලා මේක ගැලරියට සේව් කරගන්නවා. ඉතින් දැන් මම මේක අරන් එනවා රීටච් කියන ඇප්ලිකේෂන් එකේ. ඉතින් අරන් ගිහින් ඉස්සෙල්ලා වගේම කලර්ස් හදා ගන්නවා. මෙතනින් මම ස්පීඩ්ලි තමයි වෙන්නන්නේ කිව්වා වගේ කලර්ස් හදා ගන්න පුළුවන්. මේක අපිට ප්‍රීසෙට් විදිහට හදා ගන්න පුළුවන්. මම කිව්වා වගේ කමෙන්ට් දාන තැන ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා දාලා තියන ලින්ක්ස් ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා මේ විදිහේ කලර්ස් සකස් කරන්න. ඉතින් ඔයාලා බලාගන්න පුළුවන් ගොඩක්ම ක්‍රියේටිව් ෆොටෝ එකක්. ඉතින් අපි එනවා අපේ ටිප් නම්බර් 5 වලට. ඉතින් මේකදී අපි කරන්නේ ඕගොල්ලෝ මුලින් දැක්කා වගේ වීඩියෝ කැප්චර් කරන විදිය. අපි බයිකේ කී එක මේ විදිහට අතන්න ෂොට් එකක් තමයි අපි ගන්නෙ. ඒකල බයික් එක මතු වෙනා වගේයක් තමයි අපි ගන්නෙ. ඕගොල්ලන්ට වීඩියෝ එක දැක්කම මොකද්ද කියලා අයිඩියා එක තේරෙනවා ඉතින්. ඉතින් දෙවෙනි වීඩියෝ ක්ලිප් එකේදී අපි පොඩ්ඩක් කැමරාව හොල්ලලා වගේ ගන්නවා උඩට අපේ ෆෝන් එක. ඉතින් එතකොට තමයි අර පොඩ්ඩක් මතු වෙන වගේ මේක පේන්නේ ඕගොල්ලන්ට ඉෆෙක්ට් එකක්. එතන පොඩි ඉෆෙක්ට් එකක් ඇඩ්දෙනවා මම කයින් මාස්ටර් එකෙන් පෙන්නනවා. ඉතින් මෙහෙම කැප්චර් කරන එක අපි අරන් යනවා කයින් මාස්ටර් කියන ඇප්ලිකේෂන් එකට. ඒක වීඩියෝ එඩිටින් ඇප්ලිකේෂන් එකක්. ඒක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ලින්ක්ස් මම දාලා තියෙනවා. ඒකට අරන් ගිහලා අපි මේ වීඩියෝ ක්ලිප් තුන ඒකට ඉන්පුට් කරගන්නවා. ඒකට ඉන්පුට් කරගෙන ඉවරලා අපි මේක ස්පීඩ් එක වෙනස් කරගන්නවා. මොකද මේක ස්පීඩ් එක ගොඩක් වැඩි නිසා අපි ස්ලෝ මෝෂන් ගන්න ඕන නිසා මේක ස්පීඩ් එක මේක හදා ගන්නවා. ස්පීඩ් එක හදාගෙන ඉන්න කලර්ස් වගේ හදාගන්න යන්නේ නැහැ. ඒකල අපි අර මියුසික් කියන උඩ ක්ලික් කරලා මේකට අපි මේකේ සින්දුව මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් සින්දුව මේකට මම මේ විදිහට ඇඩ් කියන උඩ ක්ලික් කරලා පස් මාක් උඩ ක්ලික් කරලා ඇඩ් කරගෙන ඉවරලා අපිට බලාගන්න පුළුවන් වෙනවා මේකේ තියෙන උඩ තියෙන හරි මාක් එක ක්ලික් කරලා වම් පැත්තේ තියෙනවා ෂෙයා කරනවා වගේ මාක් එකක්. එන්න ඒක උඩ ක්ලික් කරලා අපිට මෙතනින් මම තෝරලා තියෙන 720p quality සිලෙක්ට් කරලා එක්ස්පෝර්ට් කියන උඩ ක්ලික් කරාම මේ විදිහට මේක එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් එක්ස්පෝර්ට් කළා ඉවරනම් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක? මම ඉතින් අද ටිප්ස් හතරක් අරන් ආවා ෆොටෝග්‍රැෆි ටිප්ස්. ඒ වගේම එක වීඩියෝ ක්ලිප් ටිප් එකක් අරන් ආවා මම ඕගොල්ලන්ට.
ඉතින් මේවා කැප්චර් කරේ එක ෂොට් එකකින් නෙමෙයි මේ එක ෆොටෝ එකක් කැප්චර් කරන සමහර ෂොට් 100කට වැඩි අපි ගහලා තියෙනවා ඉතින් මේවා එකක්වත් ෆොටෝෂොප් වලින් එඩිට් කරපු නෙමෙයි පළවෙනි වීඩියෝ එක ගොඩක් කට්ටිය බැන්න ඉතින් පළවෙනි වීඩියෝ එකේ ෆොටෝස් දැන් ඔබට බලා ගන්න පුළුවන් වෙයි මෙතනින් මේ දින්නේ අපේ අද වීඩියෝ එකේ ටිප්ස් ටික ඉතින් පළවෙනි වීඩියෝ එකේ ටිප්ස් වල ගොඩක් කට්ටිය ගාලා තිබා නෑ ෆොටෝෂොප් එඩිට් කරන්න මේ බොරු කරන්න කැමරාවෙන් ගහන්න කියලා එහෙම නෑ ඕගොල්ලෝ දැන් දකින්නේ අපි ෆෝන් එකෙම විතරයි කැප්චර් කරන්නේ ඉතින් අන්තිමට ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙයි අපි අපේ පළවෙනි වීඩියෝ එකේ ප්‍රිවියු එක අන්තිමට බලා ගන්න පුළුවන් වෙනවා ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා අපේ පළවෙනි වීඩියෝ එකේ ඒ වගේම අපි පික්සාර්ට් වලින් එඩිට් කරන වීඩියෝ එකකුත් දාලා තියෙනවා ඒකත් බලලා අපේ channel එක subscribe කරන්න අපි ගිහිල්ලා නම් අපි creative pics